Realme C55 ෆෝන් එකත් එක්ක Galaxy M13 ෆෝන් එක කම්පෙයාර් කරොත් එහෙම වැල් වට අරන් නැහැ පම්පෝරු නැහැ කෙලින්ම ෆෝන් දෙකේම විස්තර ඊට කලින්ම කියන්න ඕනේ මේ M13 ෆෝන් එකේ වාට 4G කනෙක්ෂන් සහ ඔයාලට මේ ෆෝන් එකේ ඉන්දියන් වර්ෂන් එක තමයි මේ වීඩියෝ එකෙන් රිවිව් කරන්නේ ඩිවයිස් දෙකේම ප්‍රයිස් රේන්ජ් එක වගේ දේවල් කතා කරමු. ඉතින් බජට් රේන්ජ් එකට තමයි ෆෝන් දෙකම අයිති වෙන්නේ. මුලින්ම බෑක් සයිඩ් එකේ තියෙන performance පැත්තෙන් කතා කරොත් අපිට බෑක් සයිඩ් එකේ වාට ෆෝන් දෙකේම කැමරා සෙටප් එක බලා ගන්න පුළුවන්. Realme C55 ෆෝන් එක පැත්තට ගියොත් ඔයාලට මේ ෆෝන් එකේ වෙනම ලුක් එකක් උත් මම හිතනවා හරි කියලා. මොකද මේ ෆෝන් එකේ ලස්සන සෙටප් එකක්. මම හිතන්නේ කලර් චේන්ජින් බෑක් පැනල් එකක් උත් මම හිතනවා ඒක නිවැරදි කියලා. මොකද ඒ තරමට ඔයාලට ලස්සන සෙටප් එකක් කිව්වොත් බෑක් සයිඩ් එකෙන් අපිට ලස්සන ලුක් එකක් ඉතින් ඔයාලට මේ ඩිවයිස් එකෙන් තියෙනවා. ඔන්න ඉතින් මේ ඩිවයිස් එක ගර්ල් කෙනෙක්ට වගේ නම් සුප්‍රීම ෆෝන් එකක් කිව්වොත් නිවැරදි අපි ඩිසයින් එක පැත්තෙන් බලනවා නම් ඉතින් ඔයාලට කැමරා සෙටප් එක තියෙනවා ඩුවල් කැමරා තමයි මේ ෆෝන් එකට තියෙන්නේ ඩිසයින් එක පැත්තෙන් ඔයාලට සන්සෝ ඩිසයින් කියන නමින් තමයි මේ ෆෝන් එක හඳුන්වන්නේ බෑක් සෙටප් එකේ තියෙන ඩිසයින් එක එතකොට M13 ෆෝන් එක පැත්තට ගියොත් මේ ෆෝන් එක තනිකරම ඉන්දියන් වර්ෂන් එක තමයි ඉතින් ඔයාලට මේක 4G කනෙක්ෂන් සපෝට් කරන ඩිවයිස් එක මේ ෆෝන් එකත් අපිට කැමරා සෙටප් එක ට්‍රිපල් කැමරා විදිහට ඒක නයි ඉතින් වෙනසක් වෙලා නැහැ ඉතින් Samsung ලගේ ගොඩක්ම ඩිවයිස් වල ඉතින් මෙන්න මේ කැපැසිටි එක තමයි තියෙන්නේ ගොඩක්ම ඩිවයිස් වල කැමරා සෙටප් එක මේ විදිහට තමයි අපිට ඒ සීරීස් එකේම තියෙන කැමරා මොඩියුල් එක තමයි අපිට අපිට ගොඩක්ම ඩිවයිස් වල තියෙන්නේ ඒක නිසා ලොකුවටම ඉතින් මේ ෆෝන් එක ගැන කතා කරන්න දෙයක් නැහැ ඩිසයින් එක හඳුන්වන්නේ මොස්ට් ඩිසයින් කියන නමින් තමයි මේ ෆෝන් එක බෑක් සයිඩ් එක අපිට හඳුන්වන්නේ ට්‍රිපල් කැමරා බලා ගන්න පුළුවන් බර වගේ දේවල් ඔයාලට ග්‍රෑම් 189ක වගේ යුක්ත බරක් තමයි C55 ෆෝන් එකට ග්‍රෑම් 207ක යුක්ත බරක් තමයි M13 ඩිවයිස් එකට ෆ්‍රේම් thickness එක ඔයාලට 7.9ක මිලිමීටර් thickness එකක් C55 එතකොට මිලිමීටර් 9.3ක මිලිමීටර් thickness එකක් M13 ඩිවයිස් එකට C55 ෆෝන් එකේ බෑක් සෙටප් එකේ අපිට සාමාන්‍ය මේ ෆෝන් එකෙන් හඳුන්වන්න පුළුවන්කම තියෙනවා ඔයාලට බුක්සි ඩිසයින් පැත්තෙන් කිව්වොත් මම හිතනවා ෆෝන් එකේ තියෙන සෙටප් එකත් එක්ක ඒ වගේ තියෙනවා කියන එක පිළිබඳව ප්‍රොටෙක්ෂන් වගේ දේවල් ගැන කතා කරද්දී අපිට මේ ෆෝන් දෙකේම අපිට normal විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහ ප්ලාස්ටික් බෑක් ඩිසයින් එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. එතකොට ග්ලාස් ෆ්‍රොන්ට් එකක් කිව්වොත් හරි කියලා හිතනවා. ඒ වගේම තමයි අපිට ආවරණයෙන් පැත්තෙන්ම ඔයාලට ප්‍රොටෙක්ෂන් එකේ පැත්තෙන්ම Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් අපිට M13 ඩිවයිස් එකට තියෙනවා. C55 ෆෝන් එකට විශේෂයෙන් සඳහන් කරලා නැහැ මේ ෆෝන් එකට බෑක් සයිඩ් එකේ ප්‍රොටෙක්ෂන් එකක් තියෙනවා කියලා ඉතින් අපිට සඳහන් කරලා නැහැ. බටන් and ports පැත්තෙන් කතා කරොත් ඔයාලට දකුණු පැත්තේ ෆ්‍රේම් එකේ පවර් බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන් දෙක තියෙනවා. ඒ වගේම තමයි සයිඩ් මවුන්ට් ඔෆ් fingerprint sensor දෙකක් තමයි ෆෝන් දෙකටම අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. වම් සයිඩ් එකේ පැත්තෙන් ඔයාලට SIM brake තියෙනවා. SIM brake පැත්තෙන් ඔයාලට SD card එකක් සහිතව SIM දෙකකින් යුක්තව ෆෝන් දෙකම අපිට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඒක නම් ගොඩක් දුරට වටිනවා. dedicated slot දෙකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. ඔයාලට 1 TB දක්වා SD card එකක් external පාවිච්චි කරන්න පුළුවන්. උඩ සයිඩ් එකේ ඔයාලට C55 ෆෝන් එකේ කිසිම දෙයක් නැහැ. එතකොට M13 device එකේ noise cancellation microphone එක බලා ගන්න පුළුවන්. යට side එකේ වාට headphone jack එක main microphone එක සහ type C port එකට අමතරව අපිට phone දෙකේම speaker එක බලා ගන්න පුළුවන්. එතකොට speaker එක ගැන කතා කරලා වාට single speakers දෙකක් තමයි අපිට සාමාන්‍ය sound quality එකක් විදිහට phone දෙකේම අපිට normally විදිහට තියෙන්නේ. ඉතින් මගේ යාළුවෝ back side එකේ දේවල් කතා කරන්න තියෙන ඔය දේවල් ටික විතරයි. අපිට IP rating නම් phone දෙකේම ගොඩක් දුරට support කරන්නේ නැහැ. ඩිස්ප්ලේ එක පැත්තෙන් ඔයාලට පන්ච් හෝල් කටවුට් එකක් ඉදිරියට තමයි අපිට C55 ෆෝන් එකේ selfie camera launch එක තියෙන්නේ. එතකොට Infinity V කටවුට් එකෙන් තමයි launch එක අපිට M13 device එකට තියෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එකට අලුත් තියෙන අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. sizes පැත්තෙන් ඔයාලට අඟල් 6.72 inches වගේ තමයි C55 ෆෝන් එකට තියෙන්නේ. එතකොට අඟල් 6.6 inches වගේ තමයි M13 device එකට තියෙන්නේ. quality පැත්තෙන් වාට IPS LCD panel එකක් තමයි අපිට මේ C55 ෆෝන් එකේ run වෙන්නේ. PLS LCD panel එකක් තමයි වාට M13 ෆෝන් එකෙන් අපිට display එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඊට අමතරව refresh rate එකේ පැත්තෙන් වාට 90 Hz refresh rate එකක් මේ C55 ෆෝන් එකට තියෙනවා. එතකොට 60 Hz refresh rate එකක් තමයි වාට මේ M13 device එකට තියෙන්නේ. ඒක budget එකත් එක්ක price එක වෙනස් වීමක් වෙනවා. මොකද compare video එකක් නේ ඉතින් වාට මෙතනින් කතා කරන්නේ. ස්පීඩ් එක අතින් ඔයාලට චුට්ටක් හොඳටම තියෙන්නේ මොන ෆෝන් එකද කියන එක ගැන ටච් ස්පීඩ් එකෙන් අපිට C55 ෆෝන් එක කම්පෙයාර් කරන්න පුළුවන්. බ්‍රයිට්නස් එකේ පැත්තෙන් කතා කරොත් ඔයාලට nits 680 ගේ maximum nits එකක් ඔයාලට C55 ෆෝන් එකට තියෙනවා. එතකොට 450ක වගේ nits එකක් තමයි මේ M13 device එකට තියෙන්නේ. screen to body ratio එක ගැන කතා කරොත් ඔයාලට 86.7ක screen to body ratio එකක් මේ C55 ෆෝන් එකට 82.5ක screen to body ratio එකකින් යුක්තව තමයි අපිට මේ ෆෝන් එකේ display එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ M13 device එකේ.
ස්ක්‍රීන් රෙසලූෂන් පැත්තෙන් කතා කරොත් ඔයාලට 1080 2400 කියන පික්සල් වගේ යුක්තව තමයි මේ C55 ෆෝන් එකට තියෙන්නේ. එතකොට 1080 2408 කියන පික්සල් වගේ තමයි මේ M13 device එකට තියෙන්නේ. Aspect ratio වට 20.9 රේෂියෙන් යුක්තව සහ පික්සල් ඩෙන්සිටි පැත්තෙන් වට 392 යුක්ත පික්සල් ඩෙන්සිටි එකක් තමයි මේ C55 ෆෝන් එකට. එතකොට 400ක පීපෑ ඩෙන්සිටි එකක් වට M13 device එකට තියෙනවා. මේ ෆෝන් දෙකෙන් ඩිස්ප්ලේ ක්වොලිටි අතින් වට හොඳටම තියෙන්නේ මොන ෆෝන් එකේද? ඒක ලොකුවටම ગેප් එකක් කියන්න අමාරුයි. මොකද එක හා ක්වොලිටියක් කිව්වොත් මම හිතනවා හරි කියලා. ලොකුවටම වෙනසක් කියන්න බෑ ඩිස්ප්ලේ ක්වොලිටි දෙකෙන් තියෙන ක්වොලිටියත් එක්ක. නමුත් ඔයාලට ලස්සන ඩිස්ප්ලේ එකක් කිව්වොත් මේ C55 ෆෝන් එක කන්ෆර්ම් කරගන්න පුළුවන්. ඊට අමතරව ස්පීඩ් එකේ තියෙන ඩිස්ප්ලේ කිව්වොත් ඔයාලට C55 ෆෝන් එකම තමයි ඉදිරියෙම තියෙන්නේ. ඒක නිසා ක්වොලිටි පැත්තෙන් ලොකුවට බලනවා නම් ඉතින් අපිට ඒකෙන් කෝක ගත්තත් එකයි. ඉතින් ඔයාලට ස්පීඩ් එක අතින් ඩිස්ප්ලේ ස්පීඩ් එක අතින් ඔයාලට 90 refresh rate එකක් තියෙන නිසා මේ ෆෝන් එකේ ස්පීඩ් කියන්න පුළුවන්. අපිට හොඳ brightness quality එකක් තියෙන මේ C55 ෆෝන් එකට දීලා තියෙනවා. ඒක නිසා ඉදිරියෙන්ම තියෙන්නේ C55 ෆෝන් එක. තව දෙයක් කියන්න බැරුණා. එතකොට ප්‍රොටෙක්ෂන් එක පැත්තෙන් කතා කරොත් වුණාට ප්‍රොටෙක්ෂන් එක අපිට මේ C55 ෆෝන් එක නම් ගොඩක් දුරට සඳහන් කරලා නැහැ තියෙනවා කියලා. එතකොට Corning Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් එකෙන් වාට මේ M13 device එක අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට ආවරණය පැත්තෙන් ආරක්ෂාව පැත්තෙන් M13 device එක ඉදිරියෙන් තියෙනවා කියන එක ඔයාලට හිතන්න පුළුවන්. කලර්ස් ගැන කතා කරොත් ඔයාලට කලර්ස් වෙනම තියෙනවා. RAM එක සහ ROM එක ගැන කතා කරොත් ඔයාලට 4GB 6GB සහ 8GB RAM වලින් අපිට මේ C55 ෆෝන් එකට තියෙනවා. ඊට අමතරව M13 device එකේ වාට 4GB සහ 6GB RAM එකක් විතරයි මේ ෆෝන් එකට තියෙන්නේ. ROM එක පැත්තෙන් වාට 64GB 128GB සහ 256 වලින් අපිට internal store එකක් C55 ෆෝන් එකට තියෙනවා. එතකොට M13 device එකේ වාට 64GB සහ 128GB වලින් විතරයි මේ ෆෝන් එකේ ROM එක විදිහට වාට තියෙන්නේ. එතකොට C55 ෆෝන් එකේ price එක වෙනස් වීමක් කියනවා RAM එකත් එක්ක ROM එකත් එක්ක. ඒක අනිවාර්යෙන්ම ඔයාලා අවධානයක් ගන්න ඕනේ. ඒ වගේම තමයි external version RAM එක ෆෝන් දෙකටම support කරනවා. ඔයාලට 8GB RAM එකකින් C55 ෆෝන් එකට ඒක RAM එකත් එක්ක වෙනස් වෙන්න ඉඩ තියෙනවා. එතකොට ඔයාලට M13 device එකේ 4GB RAM එකකින් අපිට RAM plus විදියට බලා ගන්න පුළුවන්. ඒක වෙනස් වෙයි මම හිතන්නේ ඔයා ගන්න version අනුව දේවල් එක වෙනස් වෙන්න ඉඩ තියෙනවා. RAM සහ ROM පැත්තෙන් ඉදිරියෙම තියෙන්නේ C55 ෆෝන් එක. වැදගත්ම දේ තමයි OS එක පැත්ත. ඔයාලට Android 13 base එකෙන් support කරන Realme UI 4.0 කියන version එක තමයි මේ C55 ෆෝන් එකට තියෙන්නේ. ඔයා වීඩියෝ බලන වෙලාව අනිවාර්යයෙන් මේ දේවල් වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. M13 device එක වාට Android 12 base එකෙන් support කරන One UI Core 4 version එක තමයි ඉතින් මේ device එකට තියෙන්නේ. Core version එක හරි පොඩ්ඩක් කල්පනා කරන්න. එතකොට chipset එක පැත්තෙන් වාට MediaTek Helio G88 12 nanometer chipset එක C55 ෆෝන් එකට Exynos 858 nanometer chipset එක තමයි M13 device එකට ෆෝන් දෙකටම octa-core CPU දෙකක් තමයි support කරන්නේ. GPU version එක පැත්තෙන් අපිට එකම version එක තමයි තියෙන්නේ. Mali G52 MC2 කියන GPU version එක. hardware පැත්තෙන් අපිට එක හා සමානව කිව්වොත් මම හිතනවා හරි කියලා. මොකද chipset දෙකත් එක්ක අපිට එකම speed එකක් තමයි ෆෝන් දෙකේම තියෙන්නේ. ඒක ලොකුවටම වැරද්දක් කියන්න අමාරුයි. ඉතින් ඔයා gaming පැත්තට වගේ මේ ෆෝන් දෙක කතා කරොත් මොකද hardware පැත්තෙන් අපි ගොඩක්ම බලන්නේ gaming පැත්තටනේ. gaming පැත්තට කතා කරොත් ඔයාට සාමාන්‍ය PUBG Call of Duty වගේ ගහනවා නම් C55 ෆෝන් එකේ වාට HD setting වල මම කියන්නේ PUBG වගේ HD setting වල වාට frame rate එක height වගේ දාලා play කරන්න පුළුවන්. ඒක ෆෝන් දෙකේම එක විදිහට තමයි තියෙන්නේ. ඒකට hardware පැත්තෙන් ගොඩක්ම speed එක තියෙන මම කියන්නේ මේ ෆෝන් දෙක අතරින් ගොඩක්ම speed තියෙන්නේ C55 ෆෝන් එකේ. මොකද game chipset එකක් තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. Call of Duty පැත්තෙන් කතා කරොත් ඔයාට graphic medium වල frame rate එක height වගේ දාලා play කරන්න පුළුවන්. ෆෝන් දෙකේම අපිට එක හා සමානව තමයි මේ ගේමින් පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන. මම කියන්නේ PUBG Call of Duty වගේ කතා කරොත් එක හා සමානව තමයි තියෙන්නේ. ඉතින් අපිට ලොකුවටම ඒක වැරදක් කියන්න දෙයක් නැහැ. නමුත් ඔයා ස්පීඩ් එක අතින්ම ගොඩක් බලනවා නම් ඔයාට මේ C55 ෆෝන් එක තමයි ගැලපෙන්නේ. මොකද මේ ෆෝන් එකට හොඳ chipset එකක් තියෙනවා. සාපේක්ෂව A50 එකත් හොඳයි. M13 ෆෝන් එකේ තෝරට chipset එක තරමක් දුරට හොඳයි කියන්න පුළුවන්කම තියෙනවා. මොකද C55 ෆෝන් එකකට වඩා ටිකක් අඩු මුදලක තමයි ඉතින් මේ ෆෝන් එක අපිට මිලදී ගන්න පුළුවන්කම තියෙන්නේ. කැමරා පැත්තෙන් වාට ඩුවල් කැමරාවක් තමයි C55 ෆෝන් එකට තියෙන්නේ. මෙගාපික්සල් 64ක ලෙන්ස් එකක් තමයි තියෙන්නේ. ඊට අමතරව මෙගාපික්සල් 2ක ඩෙප්ත් සෙන්ස් එකක් වාට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකට අල්ට්‍රා වයිඩ් පහසුකම නම් ගොඩක් දුරට නැහැ. ට්‍රිපල් කැමරාවක් වාට M13 device එකට තියෙනවා. ඉතින් මේ ෆෝන් එකට අල්ට්‍රා වයිඩ් පහසුකම තියෙනවා. ඉතින් වාට මෙගාපික්සල් 50ක frame rate එක f1.8 වලින් wide lens එකක්. ඊට අමතරව මෙගාපික්සල් 5ක frame rate එක f2.2 අංශක 123ක අල්ට්‍රා වයිඩ් පහසුකම තියෙන lens එකක් සහ මෙගාපික්සල් 2ක f2.4 depth sensor එකක් වාට බලා ගන්න පුළුවන්.
කෙටියෙන්ම කතා කරොත් ඔයාලට කැමරා ක්වොලිටි අතින් මෙන්න මේ C55 ෆෝන් එක සාපේක්ෂව හොඳයි කියන මට්ටමක තියෙනවා M13 ෆෝන් එකත් එක්ක සාපේක්ෂව. මොකද මේ ෆෝන් එකට අපිට 64 තියෙන්නේ OV64B කියන ලෙන්ස් එක තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකට තියෙන්නේ. මොකද මේ ලෙන්ස් එක ගැන කතා කරොත් ඔයාලට අපර් මිඩ් රේන්ජ් ඩිවයිස් වල තියෙන ලෙන්ස් එකක් කිව්වොත් මම හිතනවා ඒක හරි කියලා. මොකද ඔයාලට හොඳ ක්වොලිටි යුක්තව කැමරා ෆීචර්ස් ඉතින් ඔයාලට මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් නැතත් එතකොට ඔයා වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් කතා කරොත් ඔයාලට 180p 30fps දක්වා විතරක් ක්වොලිටි ෆෝන් දෙකටම තියෙනවා. එතකොට 60fps වලින් අපිට බලා ගන්න පුළුවන් මේ C55 ෆෝන් එකේ තියෙන මැක්සිමම් ක්වොලිටි විදියට ෆ්‍රේම් රේට් එකෙන්. ඊට අමතරව සෙල්ෆි කැම් එක පැත්තෙන් කතා කරොත් ඔයාලට මෙගාපික්සල් 8ක වයිඩ් ලෙන්ස් එකක් තමයි C55 ෆෝන් එකට HDR වගේ ෆීචර්ස් සපෝට් කරන ෆෝන් දෙකටම. ඒ වගේම තමයි මෙගාපික්සල් 8ක f2.2 වයිඩ් ලෙන්ස් එකක් තමයි ඔයාලට මේ M13 ඩිවයිස් එකට තියෙන්නේ. සෙල්ෆි වීඩියෝ පැත්තෙන් ඔයාලට 180p 30fps දක්වා ෆෝන් දෙකේම අපිට බලා ගන්න පුළුවන් වීඩියෝ ක්වොලිටිය විදිහට. සෙන්සර් පැත්තෙන් කතා කරොත් ඔයාලට සයිඩ් මවුන්ට් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් දෙකක් තමයි ෆෝන් දෙකටම සපෝට් කරන්නේ. ඊට අමතරව ඔයාලට ඇක්සලරෝමීටර් එක, ප්‍රොක්සිමිටි සහ කම්පැස් වගේ සෙන්සර් ෆෝන් දෙකටම තියෙනවා. එතකොට M13 ඩිවයිස් එකේ ඔයාලට වර්චුවල් පුකුම් සෙන්සර් එකක් තමයි මේ ඩිවයිස් එකට තියෙන්නේ. බැටරි කැපැසිටි එක ගැන කතා කරොත් ඔයාලට මිලියම් පවර් 5000ක වගේ යුත් බැටරි කැපැසිටි එකක් තමයි මේ C55 ෆෝන් එකට තියෙන්නේ. එතකොට M13 ඩිවයිස් එකේ ඔයාලට මිලියම් පවර් 6000ක්. බජට් රේන්ජ් එකත් එක්ක මිලියම් පවර් 6000ක් කියන ගොඩක්ම වටිනවනේ. ඉතින් ඒක වැඩිව පම්පූරි ගහන්න දෙයක් නැහැ නේ. ඒක ගොඩක්ම දුරට වටිනවා ඔයාලට. ඒතර ෆාස්ට් චාර්ජින් වගේ පැත්තෙන් කතා කරොත් ඔයාලට 33 වෝල්ට් ෆාස්ට් චාර්ජින් ඔයාලට මේ M13 ඩිවයිස් එකට සපෝට් කරනවා. ආසන්න වශයෙන් ඔයාලට විනාඩි 30ක් 35ක් වගේ ඇතුළත 150ක වගේ ඇවරේජ් මට්ටම චාර්ජින් ස්පීඩ් එකක් ඉතින් මේ ෆෝන් එකට ගන්න පුළුවන්. M13 ඩිවයිස් එක ඔයාලට බැටරිය හොඳ වුණත් මේ ෆෝන් එකේ චාර්ජින් ස්පීඩ් ටිකක් අඩුයි. ඔයාලට 15 වෝල්ට් ෆාස්ට් චාර්ජින් තමයි මේ ෆෝන් එකට සපෝට් කරන්නේ. මේ ෆෝන් දෙකෙන් ඔයාලට වැදගත් වෙන්නේ මොන ඩිවයිස් එකද කියන එක ගැන මම හිතනවා යම් කිසි අයිඩියාවක් ගන්න ඇති කියන එක පිළිබඳව. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් තියෙනවා. අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න. ෆෝන් දෙකේම prices වගේ දේවල් ඔයාලට පහළ description එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වැඩි විස්තර පහළ description එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක හොඳයි. අනිවාර්යයෙන් like කරලා comment එකක් දාන්න. ඔයාගේ අදහස අනිවාර්යෙන් comment එකක් දාන්න. price point එකත් එක්ක ගොඩක්ම වැදගත් වෙන්නේ C55 ෆෝන් එක. නමුත් ඔයාලට M13 ෆෝන් එක ගොඩක්ම අඩුයි මේ ෆෝන් එකට වඩා. ඉතින් කොහොම නමුත් ඔයාලට කම්ෆෑ වීඩියෝ එකක් තමයි ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් අනිවාර්යයෙන්ම අපේ channel එක අලුත් කියන අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ හොඳයි like කරලා comment කරන්න. ඉතින් මේ වගේ තවත්ම සුපිරිම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් අපිට බුස්සන්නේ දෙවිතයි පරිස්සමෙන්ම ඉන්න.